සුදු ලුණු ගෙඩියකින් කළු පාටින් සීනි සම්බෝලයක් හදමුද? හදලා බලන්න වීඩියෝ එක සේව් කරගන්න ගමන් මම ෆලෝ කරන් යන්නත් අමතක කරන්න එපා. ඔයාට පුළුවන් තරම් හීනියට ලුණු ටික ලියා ගන්න. ඊළඟට තෙලට හීනියට කපාගත්ත රම්ප කරපිංචා, කරදුමුගු, කරාබු නැටි, උම්බල කඩ එකතු කරලා බෙද ගන්නවා. ඒකටම කෑලි මිරිස්, සීනි එකතු කරලා හොඳට ඒ ටික තෙලේ කරුණාම තමයි අපි ලුණු එකතු කරන්නේ. ලුණු එකතු කරාට පස්සේ ලිපේ ගින්දර ටිකක් අඩු කරලා පියනකින් වහලා අපි ලුණු ටික හොඳට තැම්බෙන්න දෙනවා. ලුණු ටික තැම්බෙන අතර අඩි ඇල්ලන්නේ නැති වෙන්න නිතර මේ වගේ හැඳි ගන්න. මේ හදන සීනි සම්බෝලේ භාගයට භාගයක්ම මැලවෙන්නේ ලුණු වල තියෙන වතුරෙන්මයි. ලුණු වතුරෙන් තැම්බුණාට පස්සේ පියන අයින් කරලා ලුණු ඇඹුල් එකතු කරනවා. ඊළඟට ලිපේ ගින්දර හොඳටම අඩු කරලා අපි කලින් එකතු කරපු තෙලෙන් දැන් අපේ ලුණු ටික බෙදෙන්න දෙනවා. හෙමින් සැරේ බැදීගෙන එනකොට ඔයාටත් සීනි සම්බෝලේ මේ වගේ කළු පාටට හදාගන්න පුළුවන්. මාසයක්ම කල් තියාගන්නත් පුළුවන්. ඔන්න දැන් රස බලන වෙලාව. ඔයත් හදලා රස මටත් කියන්න. ගිහින් එන්න සුබ දවසක්.